ඉතින් යාළුවනේ දැන් අපි බලමු අර කලින් දැක්ක ඩිසයින් ටික ඩවුන්ලෝඩ් කරගෙන ඕගොල්ලන්ගේ නම විතරක් වෙනස් කරලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව මතක් කරනවා මගේ channel එක subscribe කරලා sub එකක් දෙන්න. ඊට එහා පැත්තේ තියෙන bell notification එක all කරලා තියාගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න තියන්නේ මම මේ අවස්ථාවේ ඩවුන්ලෝඩ් කරගන්නේ මොකද මම ඩවුන්ලෝඩ් කරගත්ත නිසා ඒක මගේම මේ ෆයිල්ස් වගේ මම අප්ලෝඩ් කරලා තින්නේ. ඉතින් ඊට පස්සේ ඒක ඕගොල්ලන්ගේ my files වල zip කියන ෆෝල්ඩර් එකේ බලා ගන්න පුළුවන් මොකද මම ඒක zip කරලා දීලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ මේ මගේ ෆෝන් එකේ නම් decompress කියන option එක තියෙනවා. අපිට decompress කරලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ decompress කරා කියලා හිතමුකෝ. ඉතින් දැන් ඔයගොල්ලෝ ඒක extract කරගෙන ඉන්නවනම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දීලා තියෙන නම් ටික couple PLP marshmallow PLP girl PLP alone man PLP කියලා. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට මෙතනින් එක නමක් වෙනස් කරලා පෙන්නන්නම්. ඉතින් marshmallow PLP කියන format එක ෆෝල්ඩර් එක මම ඕපන් කරලා මම ඒකේ ඔයගොල්ලන්ට නම වෙනස් කරලා පෙන්නන්න. ඔයගොල්ලන්ට කරන් තින්නේ pixellab එක ඔයාගේ ෆෝන් එකේ pixellab එක ඕපන් කරගන්න අරක ඩවුන්ලෝඩ් කරලා extract කරලා ඉවර වුණාට පස්සේ ඉතින් ඔන්න තියෙනවා pixellab එක. pixellab එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඊට එහා පැත්තේ තියෙනවා my project කියලා මේ චූටි icon එකක්. අන්නේ icon එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මේ මුකුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයා කරන් තින්නේ මෙන්න මෙතන උඩ පේනවා ඇති .plp කියලා නිකන් කොටුවක බලා ගන්න පුළුවන්. අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ path එක තෝරත හැකි open pixellab project කියලා. ඉතින් ඊට පස්සේ කරන් තින්නේ ඔයාලට pixellab ඔයා download කරගත්ත pixellab එක වැටිච්ච folder එක තෝරන්න. ඉතින් දැන් මම මේ folder එක තෝරන්නම් මගේ phone එකේ වෙන්නේ හරි මේ pixellab කියන එකේ මගේ folder එකේ ඒක තියෙනවා. ඉතින් මම මේක save කරලා තින්නේ couple php කියලා අර couple ඔයගොල්ලෝ මම දැන් මාස් එකක් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට ඔක්කොම කරන්න කොට ඔයගොල්ලන්ගේ වෙලාව නාස්ති වෙන හින්දා. ඉතින් මෙන්න මෙතන marshmallow php කියන එක මම ඒක මෙව්ව ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ menu එක මොකද්ද pop up window එකක් බලා ගන්න පුළුවන්. opening project do you want to edit your project as well. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ open and add කියන එක දෙන්න. ඉතින් open and add කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කරන් තින්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම නම උඩ ක්ලික් කරලා ඒක ඩබල් ටැප් කරන්න. ඩබල් ටැප් කරාට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් එනවා. මේ වගේ වින්ඩෝ එක ඔයාලට කැමති නම දෙත හැකි. ඉතින් මම මේ විදිහට කැමති නමක් දෙනවා දැනට. ඉතින් ඕගොල්ලන්ට කැමති නමක් දීලා කැමති ෆොන්ට් එකක් දීලා ඒක වෙනස් කරගත්ත හැකි. ඉතින් pixellab එකේ වෙනස් ෆොන්ට් වෙනස් කරන්නත් හරිම ලේසි. මෙන්න මෙතන ඒ අකුර උඩට ක්ලික් කරා මෙහෙට අදිද්දි අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොන්ට්ස් කියලා තියෙනවා. ඕගොල්ලන්ට කැමති ෆොන්ට් එකක් ඔය විදිහට තෝරත හැකි. ඉතින් මම ඒ ෆොන්ට් එක ටීචර් ෆොන්ට් එක මට හොඳ හින්දා තමයි මම එහෙම හදලා තිබ්බේ. ඉතින් ඕගොල්ලන්ට කැමති ෆොන්ට් එකක් තෝරලා ඕකේ දෙත හැකි. මට මේ ෆොන්ට් එක හොඳ හින්දා මම මෙන්න මේ විදිහට කැන්සල් දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කැමති විදිහට මේක ප්ලේසින් කරගන්න. ඉතින් මම දැන්ට රෆ්ලි හදාගන්න නම වැඩි ලොකුවට ප්ලේසින් කරලා බලාපොරොත්තු වෙන්නේ නැහැ මම. ඉතින් ඊට පස්සේ කරන් තින්නේ මෙන්න මේ විදිහට උඩ save as a image කියන එක දෙන්න. ඔන්න විදිහට save as a image කියන එක දුන්නාට පස්සේ dimension එක ඔයා දෙන්න ඕනේ ultra කියලා. ultra කියලා dimension එක දුන්නාට පස්සේ ඔයාලට කරන්න තින්නේ save to gallery කියන option එක click කරන්න. ඉතින් save to gallery කියන එක option එක click කළා ඊට පස්සේ ඔයා යන්න ඕනේ ආයෙත් අර කලින් වීඩියෝ එක ඔයා බැලුවා නම් මගේ වීඩියෝ එක මතක ඇති යන්න ඕනේ Photopia කියන site එකට. ඉතින් මම දැන් Photopia කියන site එකට යනවා. ඉතින් ඔන්න ඔය විදිහට Photopia site එකට යනවා මම. ඔන්න ඉතින් අපිට මෙච්චර දවස් සුපුරුදු ඉන්ටර්ෆේස් එක Photopia site එකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් වීඩියෝ description එකේ ඔයාලන්ට දාලා ඇති mockup එක download කරගන්න. ඉතින් අන්නේ mockup එක මම මේ වීඩියෝ එකේ description එකේ දාන්නම්. ඉතින් අන්න එකත් download කරගෙන ඉන්න ඕනේ ඕගොල්ලෝ.
ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ෆයිල්ස් වලට ගිහිල්ලා ඕපන් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් එතකොට ටික වෙලාවක් ගිහිල්ලා මෙන්න මෙතන ෆයිල්ස් කියන එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ෆයිල්ස් කියන එක බලාගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අර මොකප් එක තියෙන මොකප් එක තෝරන්න එනවා. ඉතින් මම මෙන්න මේ විදිහට .psd කියලා ගහගත්තට පස්සේ අපිට මේ මොකප් එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ මෙහෙම ක්ලික් කරලා ඔයාගේ ෆොටෝපියා සයිට් එකෙන් මෙන්න මේක ඕපන් කරගන්න. ඉතින් ඔයාලට ටික වෙලාවක් මෙන්න මේ විදිහට ලෝඩින් කියලා බලා ගන්න පුළුවන්. ඉතින් හරි විනාඩි 2-3කට පස්සේ ඔන්න මගේ ෆෝන් එකේ මෙන්න මේක ඕපන් වුණා. ඉතින් ඊට පස්සේ කරන් තින්නේ මෙන්න මේකේ ඕගොල්ලන්ට උඩ බලා ගන්න පුළුවන් ඔප්ෂන් 7ක් තියෙනවා. ෆයිල් edit image layer select filter view කියලා. ඉතින් අන්න එකෙන් 4 වෙනි layer කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ පල්ලෙහාට මෙන්න මේ විදිහට එද්දී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් smart object කියලා ඔප්ෂන් එකක් තියෙනවා මේ drop down menu එකේ. අන්න එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට ආයෙත් මේ වගේ වින්ඩෝ එකක් එනවා. ඒ වින්ඩෝ එකේ මෙන්න මෙතන ඕපන් කියන එක ක්ලික් කරන්න. ඕපන් කියන එක ක්ලික් කරපු ගමන්ම මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ ඉන්ටර්ෆේස් එක වෙනස් වෙනවා. ඒ කියන්නේ අලුත් ලේයර් එකකින් ඒක ඕපන් වුණා. ඊට පස්සේ ඔයගලන්ට කරන් තින්නේ මෙන්න මෙතන ෆයිල් උඩ ආයෙත් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් තුන්වෙනියට තියෙනවා open and place කියලා. අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ ආයෙත් ඔයාගේ my files වලට යන්න ඒ කියන්නේ ඒගොල්ලෝ permission ඉල්ලනවා. ඉතින් මෙන්න මේ විදිහට files වලට යන්න පුළුවන් ඕගොල්ලන්ට. permission නෙමෙයි select කරන්න ඉන්නේ. ඉතින් ඊට පස්සේ කරන්න තින්නේ අර මං කලින් අරකින් හදාගෙන download කර save කරගත්ත image එක ඔයගොල්ලන්ට කරන් තින්නේ මෙන්න මේ විදිහට pixellab එකට ගිහිල්ලා තෝරන්න. ඉතින් මේ තින්නේ මං හදාගත්ත picture එක. මෙන්න මේ විදිහට picture එක හදාගෙන ඒක උඩ ක්ලික් කරපු ගමන් මේ loading කියලා වෙලා ටික වෙලාවකින් මේකට ආයෙත් වැටෙනවා. ඉතින් ඔන්න හරි අපේ මෙව් එක වැහැල්ලා තින්නේ දැන් මේ මෙව් එකට. ඒත් ඔයගොල්ලන්ට බලා ගන්න වෙන්නේ හරියට අර කලින් එක උඩ ඕවර්ලැප් වෙලා තියෙන හින්දා. ඉතින් ඒකට කරන්න ඕන ඔයා මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ තියෙනවා මේ මෙන්න මෙතන layer icon එක. අන්නේ icon එක උඩ ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට layer icon එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙනු එකක් එයි. ඉතින් මෙන්න මේක තමයි layer icon එක උඩ ක්ලික් කරාට පස්සේ එන මෙනු එක. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ පල්ලෙහා තියෙන layer එක select කරන්න. ඒක තමයි අර කලින් තීච්ච layer එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන dustbin එකේ තියෙන මේ dustbin icon එක උඩ ක්ලික් කරලා ඕනනම් delete කරලා දාන්නත්. නැත්නම් මෙතන eyeball mark එක උඩ ක්ලික් කරලා ඒක hide කරලා දාන්නත්. ඉතින් මම මේක hide කරලා දානවා මෙන්න මේ eyeball mark එක උඩ ක්ලික් කරලා. ඊට පස්සේ ආයිත් මතක ඇතුව අපේ උඩ මෙව එක උඩ ක්ලික් කරලා left වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඒක ආයි select කරලා මම ආයිත් මේ layer icon එක මම ක්ලික් කරනවා. sorry ඒකත් මෙව වුණා. හරි ඔන්න විදිහට අපිට ඊට පස්සේ අපි අර edit කරපු එක මෙන්න මේ විදිහට තියාගන්න පුළුවන්. ඉතින් මම ගන්න මෙන්න මේක center කරගෙන මෙන්න මේ විදිහට ආයිත් යනවා files වලට. files වලට ගිහිල්ලා save smart object කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. 1 2 3 4 5 6 වෙනියට තියෙනවා save smart object කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා smart object updated කියලා. ඊට පස්සේ කරන්න තින්නේ shape එකෙන් මෙන්න මෙතන උඩ layer icon එකේ තියෙන කතරේ ඔබන්න. ඔන්නම කතරේ ඔබලා ටික වෙලාවක් ඇද්දි මෙන්න මේක නැති වෙලා යනවා. ඊට පස්සේ අපිට ආයෙත් අර logo mockup menu එකට එනවා. ඉතින් මම මගේ ෆෝන් එකේ වෙලා යන හින්දා ටිකක් වෙලා මේක මෙහෙම තියලා වීඩියෝ හරිත ඔන්න දැන් ඒක අප්ඩේට් වෙලා අපිට මෙන්න මේ විදිය අවුට්පුට් එකක් ෆයිනලි බලා ගන්න පුළුවන්. ඉතින් මගේ ෆෝන් එක කට් වුණා. මේ ෆෝන් එකේ අවුලක් තියෙනවා. VPN එක දාලා ඒ Photopia site එකේ වැඩ කරන්න අමාරුයි. දැන් ආයිත් ගියාත් ඒක අපිට හොයාගන්න වෙන්නේ නැහැ. ආයිත් මුල ඉඳන්ම කරන්න වෙනවා මං හිතන්නේ. ඉතින් මේක මං ඒ හින්දා වීඩියෝ එක දැන්ට නවත්තනවා. ඒක ඕගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පාර්ට් එක
මම පරණ වීඩියෝ එකකින් අරගෙන කට් කරලා මේ වීඩියෝ එඩිට් කරද්දි පරණ වීඩියෝ එකකින් අරගෙන ෆයිල් ටැබ් එක නැවතත් ක්ලික් කරලා මෙන්න මේ විදිහට පල්ලෙහා තියෙනවා export as කියලා ඔප්ෂන් එක. ඉතින් අන්නේ export as කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට format අර ගානක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේකේ png කියන එක තෝරගන්නවා. ඉතින් ඔයාලට කැමති ඔප්ෂන් එකක් මෙතනදි දීලා මේක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට png කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් downloading file කියලා ඇවිල්ලා අපේ picture එක download වුණා. ඉතින් දැන් මම ඔයාලට open කරලා පෙන්නන්නම්.